Welcome to Ipal channel. USA embassy එකෙන් දාලා තියෙනවා information වගේක් ඇමරිකාවේ ගිහිල්ලා ඉගෙන ගන්න පුළුවන් opportunities. ඉතින් මොනවද කියලා මෙතන opportunities දාලා නැහැ. ඒගොල්ලන් contact කරන්න කියලා දාලා තියෙනවා. ඉතින් මම මේක දැක්ක එකක්. ඉතින් ලංකාවේ ඉන්නවා ඇති ගොඩක් කට්ටිය ඒ සම්බන්ධව කැමැති ගිහිල්ලා ඉගෙන ගන්න. ඉතින් ඒකට opportunities ටිකක් තියෙනවා කියලා ඒගොල්ලෝ දාලා තියෙනවා. මේක මම හිතන්නේ ගොඩක් කට්ටිය දැකලා නැහැ. මොකද reach එක තිබ්බ comments ගොඩක් අඩුයි. ඉතින් channel එකෙත් ඇති එහෙම කට්ටිය ඒ ගැන හොයන කට්ටිය හරියන්නේ නැති. ඉතින් ඒගොල්ලන්ට අවස්ථාවක් තියෙනවා මේ ගැන හොයලා බලලා ළමට හැකියාව තියෙනවා නම් මේ ගැන ගන්න. ඒගොල්ලෝ ඉන්ෆර්මේෂන් එක දාලා තියෙන higher education opportunities in the USA. You can contact Education USA Sri Lanka and the US Sri Lanka Fulbright Commission for information on education, exchange and scholarship opportunities in the United States. ඉතින් මේක ඒගොල්ලන්ම කරන දෙයක්. ඉතින් මෙතන ඒගොල්ලන්ගේ pages වෙනම mention කරලා තියෙනවා. ඒ US Embassy Colombo Sri Lanka කියන page එකට ගියොත් මේ ඔක්කොම informations තියෙනවා. ඉතින් අපි memes බලනවා ඒ හැම දෙයක් බලනවා වගේ මේ වගේ වැදගත් දෙයක් හම්බුනොත් ඒකත් පොඩ්ඩක් දන්න කියන කට්ටියට කියන්න. මොකද ඒක ගොඩක් වැදගත් වේවි තව කෙනෙක්ට හොඳ opportunity එකක් විතර දකින්න. මොකද green card අපි දානවල ලොතරැයියට ඒ වගේ මේක ඇදෙනවද නැද්ද කියන එක fingers crossed දෙයක්නේ. හැබැයි මෙතනදී Tamanට ඒ capability එක තියෙනවා නම් information හරියට gather කරගත්තොත් Tamanට තව අවකාශයක් තියෙයි USA වල ගිහිලා ඉගෙන ගන්න. ඉතින් එහාට වගේ ජීවිත සකස් කරගන්න. ඉතින් මේක හොඳ opportunity එකක් වෙයි. තමන්ට ඉන්ට්‍රස්ට් එකක් තියෙනවා නම් try කරන්න. තමන්ට capability එක මොනවද කියලා දැනගන්න. ඒගොල්ලන්ට කතා කරන්න පුළුවන්. ඉතින් තව කෙනෙක් ඉන්නවනම් මේ සම්බන්ධව දැනුවත් වෙන්න ඒගොල්ලන්ට කියන්න. Right? All the very best. Good luck.